කොහොමද? මම අද කියන්න යන්නේ ගොඩක් අය පාවිච්චි කරන්නේ නැති තවත් iPhone trick එකක් ගැන. ඔයාලට තියෙන iPhone එක නම් මෙන්න මේ පිටිපස්සේ තියෙන logo එක, Apple logo එක බටන් එකක් කියලා ඔයා දැනන් හිටියද? මම මේකට setup කරලා දෙනවා flash එක. ඔයා දන්නේ නැත්නම් කොහොමද මෙන්න මේ පිටිපස්සේ තියෙන logo එක බටන් එකක් කරගන්නේ කියලා මේ වීඩියෝ එක බලන්න. මුලින්ම හැමදාම වගේ යන්න ඉස්සෙල්ලාම අපේ phone එකේ settings වලට. settings වලට ගියාට පස්සේ මේකේ චුට්ටක් ඔන්න පල්ලහැට යනකොට groups කරලා තියෙන set එකේ තුන්වෙනි set එකේ තියෙනවා මෙන්න මේ විදිහට accessibility කියලා. accessibility වලට ගියාට පස්සේ මේකෙත් ආපහු පල්ලහැට යනකොට දෙවෙනි set එකේ මේ physical and motor කියන section එක යටතේ touch කියලා තියෙනවා. මේ touch වල පල්ලහැටම යන්න touch වල පල්ලහැටම ගියාට පස්සේ යටම තියෙනවා back tab. ඔයාලට සමහර විට පේන්නේ නැති වෙද වීඩියෝ එකේ යටම තියෙන නිසා බලන්න ඔයාගේ section එකේ back tab කියලා මෙන්න මේ වගේ option එකක් තියෙනවා. back tab එකකට පස්සේ back tab එකට තියෙනවා මේක පිටිපස්සේ logo එක double tap කරොත් මොකද කරන්න ඕනි? triple tap කරොත් මොකද කරන්න ඕනි කියලා. මේක options ගොඩක් තියෙනවා. මම double tap එකට torch එක දාගෙන ඉන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට තියෙනවා settings ගොඩක් අපිට කැමති විදිහේ shortcut එකක් දාගන්න පුළුවන්. මම මෙතනින් torch එක දාගෙන ඉන්නවා. මම උදාහරණයක් විදිහට දැන් දාලා පෙන්නන්නම් මොකක්ද? කැමරා එක දාන්න. right. කැමරා එක නෙමෙයි. අපි දාමු app switch එක. app switch එක කියන්නේ මොකද්ද? ඔයා දන්නවා. ෆෝන් එක යට මෙහෙම උඩට ඇද්දම තියෙන විදිහට. හරි. ඔන්න දැන් ඔයාලට back cam එකෙන් පේනවා main cam එකෙන් වීඩියෝ එකේ background එකෙන් මාව double tap කරනවා කියන මම මුකුත් touch කරන්නේ නැහැ කියන එක මගේ අත් දෙකෙන් පේනවා. ඔන්න බලන්න. right. දැක්කනේ? අනේ විදිහට තමයි වැඩ කරන්නේ. අපි app switch එක වෙනකොට තව එකක් දාලා බලමු. control center එක. ඔන්න. right. මම සුපුරුදු පරිදි torch එක දාලා තියාගන්නවා. right. අපි අතේ තියෙන Apple phone එකේ back එකේ තියෙන මෙන්න මේ logo එක button එකක් විදිහට පාවිච්චි කරන්න ගන්නේ. අන්න එහෙමයි. තාත් මේ වගේ tech tips and tricks දැනගන්න කැමති නම් මාව follow කරලා යන්න. එහෙම නැත්නම් YouTube නම් ඉන්නේ subscribe එකක් දාන්න.